උස්සලා ඊට පස්සේ නැට්ටෙන් අල්ල ගන්නයි ඕනේ. හරිද? Tahu nih, kita nak buat. Ini mega hei katu dah etang mega katu je. Dia badan tu ni atau dia. Ni akan mangal lah. මේක හරි ගේනවා අතන කටු නිසා ගන්න බැරි නැත්නම් ini hari itu di mana situ aja. ලොකු කිරියක් මට වැඩේ තේරිලා දැන් ගලවන්න මේ දිගට හතු Remedial setting kan ya Bang. ඒවා remedial gas නැති තැන් වල හැදෙන්නේ නැද්ද? හැදෙනවා. මම තනම හැදෙනවා ඉතින් මේක මෙතන හැදලා තියෙන්නේ මෙතනම බා තමයි නෑ මලහට ඇතුලේ කැලේ ඇතුලේ හුඹස් ඉස්සර වෙලා ඉතින් මේක කලින් හැදෙන්නද දැන් ඉතින් හැදින්නේ නේ කැලේ හතු එකපාරක් අපේ අම්මලා කට්ටේ වෙලා වේ හතු කපුවා නැද්ද අර ජයන්ත මාමා කුටියේ පේමන්ට් එක තියෙන්නේ පිටිපස්සේ එතරම් බාල්දියක් ගාව බිම තියෙනවා පිහියක් කියන්නේ මේක
ඔයට විසිකන්න එපා. ඔය අපි නාන තැන් ඈ. කොයි ගාලට? මේ ගාලට දාන්න. ඇති නේද? वीडियो कर रहा है,